ෂි අද නම් මාර කම්මැලි දවසක්. කස්ටමර්ලත් නෑ අප්පා. පාරත් හොඳටම පාළුයි. කෑමත් තාම එහෙම්මමයි. මොනා කරන්නද මන්දා. අම්මෝ කස්ටමර් කෙනෙක් එනවා යන්තම් ඇති අප්පා. මෙයා නම් 10ක්වත් අනිවාර්යෙන් ගනී අද. මොනවද මේ? මේක චොක්ලට් බ්‍රවුනි එක. මේක සම්පූර්ණම චොක්ලට්. ඉතින් උඩ මැද යට ඔක්කොම චොක්ලට්, චොක්ලට් වලට ආස කට්ටියට බ්‍රවුනි එක තියෙනවා. චොක්ලට් බ්‍රවුනි. මේ පොඩි ළමයින්ට එහෙම අවුලක් නැද්ද? කන්න පුළුවන්ද? ලොකු අය විතරද කන්නේ නැත්තම්? ඉතින් හැමෝම කන්න කැමතියි මේක. ඉතින් අර ගොඩක්ම චොක්ලට් නිසා පොඩි කට්ටියත් කන්න කැමතියි, ලොකු කට්ටියත් කන්න කැමතියි. ඉතින් ඕන කෙනෙකුට කන්න පුළුවන්. සම්පූර්ණ චොක්ලට් හින්දා. සර්ට කීයක්ද බ්‍රවුනි එකෙන් ඕනේ? ආ මට බ්‍රවුනිස් එපා. මම මේ දිවුල පිටේට යනකම් මේ පාරක් අහන්න කතා කරේ. ගිහින් ආ ගිහින් ආ.